රයිට්, එහෙනම් සුබ දවසක් සියලු දෙනාටම. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා networking concepts video series එකේ තවත් අලුත් වීඩියෝ එකක් විදිහට, වීඩියෝ ටියුටෝරියල් එකක් විදිහට what is NAT? NAT කියන්නේ මොකක්ද කියන එක. රයිට්. එහෙනම් අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා basics. ඒ කියන්නේ මූලික සිද්ධාන්ත. ඇයි මේ NAT කියන concept එක අවශ්‍ය වුණේ කියන එක සහ NAT වල තියෙන වර්ග පිළිබඳව. රයිට්. සරලවම ගත්තොත් මෙන්න තියෙනවා ABC කියන කම්පැනි එකක් තියෙනවා. right, ABC කියන කම්පැනි එක ලෝකල් නෙට්වර්ක් එකක්. හරිද? එහෙනම් මෙන්න මේ නෙට්වර්ක් එක ගත්තොත් එහෙම මේ රවුටර් එක මේ ලෝකල් නෙට්වර්ක් එකත් එක්ක ගනුදෙනු කරද්දී එයා භාවිතා කරන රවුටර් එක භාවිතා කරන ඇඩ්‍රස් එක තමයි මේ තියෙන්නේ. 192.168.10.1 කියන IP ඇඩ්‍රස් එක. සහ මේක ඉන්නවා PCs කිහිපයක්. මම මෙතන අවසානයේ දාලා තියෙන X කියලා 10.x තවත් ඇඩ් කරන්න පුළුවන් නිසා. රයිට්, මෙහෙම PCs කිහිපයකුත් තියෙන ලෝකල් නෙට්වර්ක් එකේ. දැන් මොකද කරන්නේ? මෙයා ගනුදෙනු කරන්න යනවා මෙන්න මේ පබ්ලික් නෙට්වර්ක් නැත්නම් ඉන්ටර්නෙට් එකත් එක්ක ගනුදෙනු කරන්නට යනවා. හරිද? ඒ වෙලාවේදී ගනුදෙනු කිරීමේදී භාවිතා කරන මෙන්න මේ ඇඩ්‍රස් එක. එයා පබ්ලික් IP ඇඩ්‍රස් එකක්. හරිද? මම ආරම්භ දින මෙතන 172.217.12.206 කියන ඇඩ්‍රස් එක පබ්ලික් ඇඩ්‍රස් එක www.google.com විදිහට. හරි. දැන් මොකද්ද මෙතනදී වෙන්නේ? දැන් බලාගන්න. ඔන්න මේ 10.15 කියන PC එකේ මැසේජ් එකක් යවනවා. මේවල source address එක දීලා තියෙන 10.15 සහ destination ඉන්නේ කවුද? 12.206. ඒ කියන්නේ මෙන්න මෙයාගේ destination Google server එකට මැසේජ් එකක් යවනවා. hi how are you කියලා. මෙහෙම සාමාන්‍ය මැසේජ් යවන්නේ නැහැ. අපි උදාහරණයක් විදිහට ගමුකෝ. එතකොට දැන් මේ මැසේජ් එක ඉස්සෙල්ලා මොකද්ද වෙන්නේ? අපි දන්නවා router එකට යනවා. router එකට ගියයින් පස්සේ මොකද්ද කරන්නේ? එයා මෙන්න මේ ඉන්ටර්නෙට් එකත් එක්ක ගනුදෙනු කරද්දී ලෝකල් නෙට්වර්ක් එකකින් ඉඳන් ඇවිල්ලා ඉන්ටර්නෙට් එකත් එක්ක ගනුදෙනු කරද්දී මොකද්ද කරන්නේ? ඒ data packet එකට assign කරනවා මෙන්න මේ public IP address එක. ඊට පස්සේ තමයි message එක forward වෙන්නේ අදාළ destination එකට. දැන් ඔයාලා හිතන්න පොඩ්ඩක් මෙන්න මේ Google server එක දැන් දන්නවද? හරියටම මෙන්න මෙයා තමයි මේ 10.15 කියන PC එක කියන ඒ PC එක තමයි මට මැසේජ් එකක් එවලා තියෙන්නේ කියලා මෙයාට හරියට දැනගන්න පුළුවන්ද? බෑ. ඇයි? මෙයා දන්නවා source එක කවුරු කියලාද? 49.37.220.86 කියලා. හරිද? දැන් මෙයා මේක reply එකක් යවුවොත්. හරි. hi I am fine කියලා reply එකක් යවුවොත් මොකද වෙන්නේ? දැන් මේ message එක මොකක්ද දෙන්න ඕන? මෙතනට එන්න ඕන. නේද? මෙතනට එන්න ඕන. දැන් මෙතනට ආවයින් පස්සේ මොකද්ද කරන්න ඕන? දැන් මේ පැකට් එක පොඩ්ඩක් බලන්න නැතුව ඉන්න. දැන් මම කියන දේ තේරුම් ගන්න කියන කතාව. දැන් මෙතනට ආවයින් පස්සේ මොකද්ද කරන්න ඕන? මෙතනට ආවයින් පස්සේ මේ රවුටර් එක දැනගෙන තියෙන්න ඕන. හරිද? මෙන්න මේ පැකට් එක, මේ data packet එකට මේ data packet එක 10.15 කියන එක කෙනාට තමයි යන්න ඕන කියලා දැනගෙන ඉන්න ඕන. නේද? එහෙම නැත්නම් මේ පැකට් එක drop වෙනවා. නේද? එහෙම යන්නේ නැහැ destination එකක් නැති නිසා. හරිද? අන්න ඔය වැඩේ. ඒ කියන්නේ මොකද්ද? නිකන් හරි දැන් outgoing traffic එකක්. මෙතන local IP address එකේ ඉඳන් මෙහෙට public IP එකක් විදිහට කන්වර්ට් කරලා දෙනවා. ඊළඟට දැන් public එකේ නම් internet එකේ නම් එහෙම message එකක් එද්දී අදාළ destination එක හොයලා දෙන්න ඕන. ඔන්න ඔය වැඩේට තමයි ඕන වෙන්නේ මොකද්ද? NAT කියන concept එක. දැන් පැහැදිලි ඇති. නේද? හරි. අපි තවදුරටත් බලමු ඉස්සරහට. හරිද? ඔන්න ඔහොම message එක receive වෙනවා NAT කියන concept එක නිසා වෙන්නේ. දැන් බලමු ඉස්සරහට කොහොමද වෙන්නේ කියලා සහ බලමු. NAT network address translation, right? එතකොට මේකේ තියෙන ප්‍රධානම කාර්යයන් දෙක මොකද්ද? private IP address to public IP address. එහෙම නැත්නම් local network එකේ ඉඳන් public network නැත්නම් internet එකට මොකද්ද? outgoing traffic එකක් යද්දී මේ net එක help වෙනවා. සහ public network එහෙම නැත්නම් internet එකේ ඉඳන් මොකද්ද? local network එකට incoming traffic එකක් එද්දී මෙන්න මේ NAT කියන concept එක use වෙනවා. ඒ කියන්නේ මෙන්න මේ අවස්ථාවන් දෙකෙහිදී තමයි use වෙන්නේ. right. එහෙනම් දැන් ඊළඟට බලමු NAT ආකාර මොනවද කියලා. right. එහෙනම් පළවෙනි එක තමයි static NAT. හරි. static කියන එක දන්නවා ස්ථිතිකයි. එයා වෙනස් වෙන්නේ නැහැ. ඊළඟට dynamic NAT. එහෙනම් dynamic කියන එක අපි දන්නා ගතික කියන නේද? වෙනස් වෙනවා. right. ඊගාව කියන network overloading or port address translation කියන
ටයිප් එක right ඔය තුන් දෙනා ගැන අපි දැන් ඉස්සරහට කතා කරමු right පළවෙනි කෙනා තමයි ස්ටැටික් net කියන එක හරිද මම එහෙනම් දැන් මෙතනදී උදාහරණයක් විදිහට අරන් තියෙනවා මෙන්න මේ කම්පැනි එකක් තියෙනවා හරි සාමාන්‍ය අපි හිතමු Google වගේ ලොකු කම්පැනියක් කියලා හරි එතන ඉන්න සර්වර්ස් කීපයක් මම මෙතන උදාහරණයක් විදිහට අරන් තියෙනවා හරිද එහෙනම් දැන් හිතමු අපි outgoing එහෙම නැත්නම් outside network එක ඉන්ටර්නෙට් එකත් එක්ක ගනුදෙනු කරද්දී මෙයා මෙන්න මේ කම්පැනි එක මෙන්න මේ රවුටර් එක හරහා තමයි යන්නේ කියලා අපි උදාහරණයක් විදිහට ගමු. එතකොට මේ රවුටර් එකේ මේ බලන්න ඉන්ටර්නල් නෙට්වර්ක් එකත් එක්ක ගනුදෙනු කරද්දී ඒ කියන්නේ data transmit කරද්දී මෙන්න මේ 29.1 කියන IP address එක භාවිතා කරනවා සහ මේ local network එක ඇතුලේ මේ servers use කරන්නේ මෙන්න මේ IP address කිහිපය. හරිද? දැන් මොකද්ද කතන්දරය? මෙන්න මේ server 1 එයාට ඕන මේ ඉන්ටර්නෙට් එකත් එක්ක data packets හුවමාරු කරගන්න. අපි හිතමු මේ අවස්ථාව. එහෙනම් මොකද්ද කරන්න ඕන? right. මෙන්න මේක තමයි කතන්දරේ. එහෙනම් දැන් මේවා 29.6 කියන්නේ කවුද? මෙන්න මේ server 1. හරි එයාට අපි assign කරනවා static net. ඒ කියන්නේ static කියන්නේ මොකද්ද? එයාට වෙනස් කරන්න බෑ. එක සැරයක් assign කරොත් ආයෙ වෙනස් කරන්නේ නැහැ. මෙන්න මේ public IP address එක හරි server 1 එකටම තමයි කියලා අපි assign කරනවා. ඒ වගේම 29.7 කියන මේ server 2 එකට අපි assign කරනවා මෙන්න මේ 207 කියන public IP address එක. ඒ වගේ server 3 එකට මෙන්න මේ public IP address එක assign කරනවා. ඒ වගේම මේ router තියාගෙන ඉන්නවා මේ data sheet එක. මේ net table එක එයා තියාගෙන ඉන්නවා. ඇයි ඒ? දැන් බලන්න. එයා දැන් මොකද කරන්නේ? outgoing traffic එකේදී සහ incoming traffic එකේදී router එකට අඳුර ගන්න පුළුවන් අදාළ destination එක කවුද කියන එක. හරි. දැන් උදාහරණයක් විදිහට මෙන්න මේ බලන්න. server 1 මොකද කරන්නේ? hi I am fine කියන message එක. හරි. කාටද යවන්නේ? 49.37.220.86 කියන destination එකට යවනවා. හරිද? එහෙනම් මොකද්ද කරන්නේ? එයා මෙතනට ආවයින් පස්සේ router එකට ආවයින් පස්සේ එයා මොකද්ද කරන්නේ? router එකේ public දැන් router එකේ නෙමෙයි server 1ට අපි assign කරලා තියෙනවානේ public IP address එක 206 කියන. අන්න ඒ public IP address එක use කරලා තමයි මොකද්ද කරන්නේ? එයා ඉන්ටර්නෙට් එක්ක data හුවමාරු කරගන්නේ. හරි. දැන් මොකද්ද කරන්නේ? දැන් බලන්න 206 destination ඒ අර කලින් යව පැකට් එක එයාගේ source ඉඳන් එයාගේ ඉඳන් හරි පැහැදිලි ඇති. මම ආයෙ පාරක් කියන්නම්. මෙන්න බලන්න. මේ තියෙන මේ destination එකනේ hi I am fine කියන message එක. ඒ message එක කියන්නේ මෙන්න මේ IP address එකට. දැන් එයාගේ ඉඳන් reply එකක් එනවා. reply එකක් එනවා. can I have your number කියලා. හරිද? ඒ එන reply කාටද යන්න ඕන බලන්න. මෙන්න මේ public IP address එකට. හරි 172.217.12.206 කියන එක. හරිද? එහෙනම් දැන් router එක දන්නවා මේ net table එක නිසාවෙන් මෙන්න මේ public IP address එක assign වෙලා තියෙන්නේ මගේ network එක ඇතුලේ නැත්නම් local network එකේ මෙන්න මේ private IP එකට. ඒ කියන්නේ server 1 කියලා දැනගන්නවා. හරිද? එතකොට ඒ අදාළ message එක receive වෙනවා server 1ට. පැහැදිලි ඇති. ඒ කියන්නේ මොකද්ද? මෙතනදී වෙනස් වෙන්නේ නැහැ. එහෙනම් තව දෙයක් තේරුම් ගන්න. මෙතනදී ඒ කියන්නේ එක එක server වලට මොකද්ද කරන්න ඕන? ඒ ගනුදෙනු කරන data transfer කරන හැම device එකකටම මොකද්ද කරන්න අපි එහෙනම් public IP address එක assign කරන්න ඕන. මේක ගොඩක් පියදම් වෙන වැඩක්. හරිද? හරි. දැන් එහෙනම් static net කියන්නේ අන්න ඒක තමයි. හරිද? ඒ කියන්නේ අපි වෙනස් කරන්න නැතුව එයාට ස්ථිර වශයෙන්ම IP address එක public IP address එක assign කරනවා. හරිද? right. එහෙනම් දැන් තේරුම් ගන්න දැන් අපි එහෙම හැමෝටම public IP address assign කරන්න ගියොත් එතන වියදම වැඩි. හරිද? සහ දැන් අපි හිතමු දැන් servers කිහිපයක් පමණක් තියෙන කම්පැනි එකක් කියලා උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම. හරිද? එතන අපි public IP address මිලට ගැනීම මේ වැදගත් වෙන්නේ නැහැ. එහෙනම් මේ private IP public IP කියන concept එකේ ඇති වැඩකුත් නැහැනේ. හරිද? හරි. ඒකත් පොඩ්ඩක් ඔළුවේ තියාගන්න. දැන් එහෙනම් අපි බලමු dynamic net කියන්නේ මොකක්ද කියන එක. dynamic net කියන එකෙත් කිසි වෙනසක් නැහැ static net එකත් එක්ක සංසන්දනය කරද්දී. පොඩි වෙනසයි තියෙන්නේ. ඒක මොකක්ද කියලා බලමු. හරි. මෙන්න මේ වචනේ වලට හුරු ඇති. public IP pool. හරි. අපි මීට කලින් කතා කරා අපේ channel එකේදී DHCP පිළිබඳව. ඒ වීඩියෝ එකත් ඔයා බැලුවේ නැත්නම් උඩ link එක click කරලා ඒ වීඩියෝ එකත් බලන්න. හරි. ඒකේ තියෙනවා DHCP pool කියන එක නේද? ඒ කියන්නේ අපි ලබා දෙන්න පුළුවන් IP address range එක අපි තියාගෙන ඉන්නවා DHCP pool එකේ. ඒ වගේ තමයි මෙතන
public IP pool එක. ඒ කියන්නේ මෙන්න මේ public IP address තුන තමයි මොකක්ද දෙන්නේ භාවිතා කරන්න පුළුවන් මෙන්න මේ network එක ඇතුළේදී. දැන් මෙතන servers කීපයක් තියෙනවානේ 3 දෙනෙක් ඉන්නවා නේද? එහෙනම් දැන් උදාහරණයක් මම ගන්නම් server 1 ගනුදෙනු කරන්න යනවා. එහෙම නැත්නම් data packet එකක් transfer කරන්න යනවා. හරි transfer කරන්න යනවා. එහෙම වුණොත් එහෙම ඒ වෙලාවේ පොඩ්ඩක් තේරුම් ගන්න දැන් server 1 එකේ message එක මෙන්න මෙතනට එනවා නේද? මෙතනට ආවයින් පස්සේ router එක බලනවා මේ වෙලාවේදී free ඉන්න public IP address මොනවද කියන එක. හරි එහෙනම් උදාහරණ විදිහටම අපි මෙන්න මේ තුන් දෙනාම free කියලා. එහෙනම් මෙන්න මෙතනින් එකක් assign කරනවා අර message එකට public IP එකක් විදිහට. පැහැදිලිද? assign කරන එක එයා ඒ records තියා ගන්නවා හැබැයි. හරි ඊට පස්සේ තමයි ඒ outgoing traffic එක release කරන්නේ. පැහැදිලිද? හරි දැන් උදාහරණයක් දැන් ඔන්න පළවෙනි එක ඉවරයි. ඊට පස්සේ server 2 message එකක් යවනවා. එතන මොකද්ද කරන්නේ? server 2 එක යද්දී ඊළඟට එන්න මෙන්න මේ දෙවෙනියට සහ තුන්වෙනියට ඉන්න public IP address ටික available. එහෙනම් ඒකෙන් එකක් server 2ට assign කරනවා. පැහැදිලි ඇති මේ message එකට ඒ data packet එකට assign කරනවා. එහෙනම් මෙතනදිත් බලන්න මේ servers තුනක් ඉන්නවා නම් ඒ තුන් දෙනාට අදාළව public IP address තුනක් තියෙනවා. හැබැයි වෙනස මොකද්ද? අපි මෙන්න මේ IP මෙන්න මේ public IP address එක මෙයාටයි කියලා assign කරන්නේ නැහැ. static net වල වගේ. ඒක විතරමයි වෙනස. තේරෙනවද? ඒක විතරයි වෙනස මේ dynamic net එකේදී. හරි. මේක පහසුයි. now හිතමු අපි servers කිහිපයක් තියෙදී අර මං කිව්වා වගේ අර විශාල ප්‍රමාණයක් servers තියෙද්දී අපිට එකින් එක assign කරන් යනවට වඩා මේක පහසුයි. dynamic net එකක් තියාගන්න එක පහසුයි. අපි එකින් එක assign කරන්න ඕන නැහැ. හරිද? right. මෙතනදී අර වියදම දරන්න වෙනවා. public IP address ප්‍රමාණය මිලදී ගන්නකොට ඒ වියදම දරන්න වෙනවා. මෙන්න මේක තමයි concept එක dynamic net පිළිබඳව. එහෙනම් ඊළඟට අපි කතා කරන්න ඉන්නවා port address translation නේ. PAT පිළිබඳව කතා කරන්න ඉන්නවා. ඊට කලින් මම පොඩ්ඩක් මතක් කරන්න මෙන්න මේ ports පිළිබඳව. හරිද? දැන් ඔයා දන්නවා machine එකක් ගත්තොත් නැත්නම් PC එකක් ගත්තොත් එතන තියෙන ports කිහිපයක් නේ. ports අපි ගෙනගෙන තියෙන RJ45 කියනවා, HDMI port එක කියනවා, නේද? USB port එක තියෙනවා. charge කරන්න වෙනම port එකක් තියෙනවා. හරි එහෙනම් දැන් ඒ port එකකින් ලබා ගන්න services වෙනස් නේ. දැන් pen drive එකක් අපි plug කරනවා නම් මොකද්ද කරන්න ඕන? USB port එක හරහා තමයි ඒ වැඩේ කරගන්න ඕන. නේද? ඒ කියන්නේ lap එක charge කරගන්නවා නම් ඒ port එකට තමයි අපි ඒකට අදාළ port එකකින් තමයි ඒ වැඩේ කරගන්නේ. අන්න ඒ ඔක්කොම මොකද්ද? භෞතිකමය වශයෙන් තියෙන ports. නේද? physically තියෙන ඒවා. හරිද? අන්න ඒ වගේ අපි logically assign කරලා තියෙන ports තමයි මේ. පැහැදිලි ඇති. අර USB එකකින් data read කරන්න ඕන service එක ලබා ගන්න අපි USB එක use කරනවා. charge කරගන්න ඕන නම් ඒ port එක use කරනවා. අන්න ඒ වගේ ඒ physical නේ. මෙන්න මේවා තාර්කික වශයෙන් logically අපි use කරනවා. දැන් web services ලබා ගන්න ඕන වුණාම port 80 එක use කරනවා. file transfer service එක ලබා ගන්න ඕන වුණාම 21 port එක port number 21 එක use කරනවා. ඒක හරහා ඒ වැඩේ කරගන්නවා. mail services ලබා ගන්න ඕන වුණාම port 25 මේ වගේ port රාශියක් තියෙනවා. හරිද? right. අන්න ඒක තමයි මේ logical port කියන concept එක. එහෙනම් මෙන්න මේ logical ports මෙන්න මේ concept එක තමයි අවශ්‍ය වෙන්නේ port address translation කියන type එක net type එකේදී. හරි. අපි දැන් එතනට යමු. හරි port address translation. මෙතනදී වෙන්නේ මොකක්ද කියන එකත් බලමු. හරිද? අර උදාහරණය තමයි මම අරන් තියෙන්නේ නේද? ABC company එකක් තියෙනවා. හරි. එයා මොකද්ද කරන්නේ? මෙන්න මේ server එකත් එක්ක data දත්ත හෝමාරුවක් තමයි කරගන්න යන්නේ. මෙතනදී වෙනස මොකද්ද? තියෙන්නේ එකම එක public IP address එකක්. එහෙනම් මෙතන ඔයා දැන් මේ topic එක දැක්කම තියෙනවා port එක ගනුදෙනුවක් තියෙනවා. port address එකත් එක්ක ගනුදෙනුවක් තියෙනවා. මොකද්ද වෙන්නේ? හරිද? මෙන්න බලන්න. දැන් මෙයාට web service එකක් ලබා ගන්න ඕන නම් මොකද්ද port එක? 80 නේද port? හරි. එහෙනම් දැන් මොකද්ද කරන්නේ? මෙයා hi how are you කියන message එක යවනවා destination එක කොහෙද බලන්න. හරි. මෙන්න මේ server එකට තමයි මේ message එක යවන්නේ. එහෙනම් ඒ message එක ඉස්සෙල්ලාම යන්න ඕන කාටද? default gateway එකට නේද? ඒ කියන්නේ router එකට යනවා. router එකට ගියයින් පස්සේ මොකද්ද කරන්නේ? එයා port address එකක් assign කරනවා. 8000 කියලා. පැහැදිලි 8000 කියලා එයා assign කරගන්නවා. assign කරගත්ත ගමන් එයාව net table එකේ register කරගන්නවා ඒක. ඒ කියන්නේ දැන් බලන්න
10.15 කියන IP address එක private IP address එකට අදාළ port එක මොකද්ද දැන් 8000 වෙලා තියෙනවා පැහැදිලිද මම කියන එක ඔව් දැන් ඊගාව ඒක මොකක්ද උනේ දැන් අර මැසේජ් එක රිසීව් වුණා අදාළ ඩෙස්ටිනේෂන් එකේදී hi how are you කියන මැසේජ් එක රිසීව් වුණා ඊගාව බලන්න මෙන්න මේ 10.16 කියන PC එකෙන්ද මොකද්ද කරන්නේ එයාත් මැසේජ් එකක් යවනවා hi how are you කියලා එයාත් වෙබ් සර්විස් එකක් නිසා 80 port number 80 හරි දැන් එයාත් මොකද්ද රවුටර් එකට ආවෙන් පස්සේ ඊළඟ මොකද්ද රවුටර් තවත් port address එකක් මෙයාට assign කරගන්නවා randomly එක select කරගන්නවා 8008 උදාහරණයක් මෙතනදී ගමු එහෙනම් දැන් 8008 කියන එක කෙනා 10.16 කියන PC එකට දාලා port address එක කියලා අපි මොකද්ද NAT table එකේදී router එක register කරගන්නවා පැහැදිලිද දැන් NAT table එකේ තියෙන කවුරුද host කවුද මේ message එක ඒ කියන්නේ data packet එක යවුවේ සහ එයාට අදාළ port address එක පැහැදිලිද හරි දැන් මේ message එක receive වෙනවා right ඊට පස්සේ දැන් ඔන්න බලන්න අර 8000 පළවෙනිවටම යවපු data packet එකට reply එකක් ඇවිල්ලා නේද එහෙනම් එයාගේ reply එක මොකද්ද තව දෙයක් ඔයා note කරගන්න destination IP address මේ IP address එක දීලා තියෙන්නේ මෙන්න මේ router එකේ public IP address එක මම කියන්නේ එකම එක නා තමයි use වෙන්නේ ඊළඟට දැන් එහෙනම් මෙතන වෙන් කරලා අඳුරගන්නේ කොහොමද මෙන්න මේ 8000 කියන port address එකේ පැහැදිලිද හරි ඊට පස්සේ තමයි යාට අදාළ මෙන්න මේ 10.15 කියන destination එකට ඒ packet එක receive වෙන්නේ right එහෙනම් අද අපි බලාපොරොත්තු විදිහට NAT පිළිබඳව කතා කරා මම හිතනවා ගොඩාක් දුරට ඔයාලට පැහැදිලි වෙන්න ඇති කියලා මේ concept එක පිළිබඳව එහෙනම් තවත් ඔයාලට මේ ගැන දැන ගැනීමට අවශ්‍යයි නම් මොකක් හරි අදහස් ආයෝජනා තියෙනවා නම් පහළ comment section එකේ ඔයාලා ඒ comments දාන්න ඒත් එක්කම මේ මම පැහැදිලි කරලා තියෙන දේවල් ඔයාලට වැදගත් කියලා හිතෙනවා නම් තවත් යාළුවෙක්ට මේ වීඩියෝ එකේ link එක share කරලා ඒකටත් උදව් වෙන්න එහෙනම් අපි තවත් වීඩියෝ ටියුටෝරියල් එකකින් හමු වෙමු ඔය සියලු දෙනාට සුබ දවසක්